ලාවට රතු හැන්දෑවේ මෝරණ කොට ආලේ බාධක නැති මල් පාරේ පානගමුද සීතේ කාලය ගෙවුනේ ආදු විමානේ කොමල පෑවේ ආස නිසානේ. මැරෙන්නද හදන්නේ? ඉතින් බයික් එක නතර වෙලා තියෙන්නේ. ව්ලොග් එකක් කරන ගමන්. ව්ලොග් එකක් කරන්න පටන් ගත්තා. ඇස් වහ ගියා. ටියුබ් එකේ කාබන් බැඳිලා. ඇස් වහ ටික ගියා. බයික් එක ගෙනල්ලා සතියයි. බයික් එකේ හැම තැනකම නට් දෙකක් තියෙන්න ඕන තැන එක නට් එකයි තියෙන්නේ. මේ උඹ බයික් එක රතු පාටද දීපන් මේ? මේක පේන්ට් කරලා තියෙන්නේ. සුන්දර සුන්දර ලන්දා මං ගින්දර ගින්දර වින්දා සංකර පෙම් පුරවන් මා දැන් බාරට කරකන් යන්නා සුන්දර.